හොඳයි. මේ වීඩියෝ එකේ මම කතා කරන්නේ database management system question series එකේ question set number 23. ඉතින් අපි බලමු question set number 23 එකේ මොනවද අපෙන් අහන questions කියලා. ඉතින් අපෙන් අහනවා first question එක. What is the lowest mark obtained for single subjects in the first term? ඉතින් අපෙන් අහනවා පළමු වාරයේදී සිංහල විෂයයන් සඳහා ලබාගත් අඩුම ලකුණු ගන්න කොපමණද කියලා. ඉතින් යමු අපි Hades SQL වලට කොහොමද මම මේක query statement එක කොහොමද කරන්න කියලා. හොඳයි. මේ විදිහට මම query statement එක type කරා. ඉතින් අපි බලමු lowest mark සිංහල ඉනිකේ result එක මොකක්ද දෙන්නේ කියලා මේ විදිහට මම execute. ඉතින් අපිට lowest mark සිංහල කියලා එන result එක මේ තමයි 45. ඒ කියන්නේ පළමු වාරයේදී සිංහල විෂයයන් සඳහා ලබාගත් අඩුම ලකුණ තමයි මෙන්න මේ 45 කියන result එක. ඉතින් අපි යමු ඊළඟ question එකට. ඊළඟ question එකෙන් අපෙන් අහනවා find all the details of the student who got the lowest marks in the first term Sinhala subject. පළමු වාර සිංහල විෂයට අඩුම ලකුණු ලබාගත් සිසුවාගේ විස්තර හොයන්න කියලා තමයි කියන්නේ. ඉතින් අපි යමු දැන් Hades SQL වලට. හොඳයි. මේ විදිහට මම query statement එක මේ විදිහට ලිව්වා. දැන් අපි බලමු මේක execute කරලා මොකක්ද වෙන result එක කියලා. ඉතින් මොන අපිට එනවා පළමු වාර විෂයට පළමු වාර පරීක්ෂණයේ සිංහල විෂයට අඩුම ලබාගත් සිසුවාගේ විස්තර. ඉතින් එයාගේ විස්තර නම් මේ index number එක, first name එක, last name එක, gender එක, contact number එක සහ එයාගේ last name එක මේ විදිහට අපිට එනවා. ඉතින් අපි යමු දැන් ඊළඟ ප්‍රශ්නෙට. මොකක්ද අපි ඊළඟට අහන්නේ කියලා. What is the lowest mark obtained the second term science subject? දෙවන වාර පරීක්ෂණයේ විද්‍යා විෂයෙන් ලබාගත් අඩුම ලකුණු සංඛ්‍යාව කුමක්ද කියලා අහනවා. යමු අපි Hades SQL වලට මේක කොහොමද query statement එක කොහොමද කරන්න කියලා. ඉතින් මේ විදිහට මම දැන් query statement එක type කරා. ඉතින් අපි බලමු මේක execute කරන මොකක්ද නේ අපිට result එක. ඉතින් ඔන්න අපිට lower science mark එක එන result එක 45.52 කියන 45.52 කියන result එක තමයි අපිට එන්නේ. ඉතින් අපි යමු දැන් ඊළඟ question එකට. මොකක්ද අපෙන් ඊළඟට අහන්නේ කියලා. ඊළඟට අපෙන් අහනවා what is the minimum mark obtained for the subject of mathematics in the term examination held on 2020 July 10. ඉතින් අහනවා අපෙන් 2020 ජූලි 10 වෙනි දින පැවති පරිභාගයේදී ගණිතය විෂය සඳහා ලබා ඇති අවම ලකුණු ප්‍රමාණය අපෙන් අහනවා. ඉතින් අපි යමු දැන් Hades SQL වලට කොහොමද මේක query statement එක කරන්න කියලා. ඉතින් මේ විදිහට මම query statement මේ විදිහට type කරලා මම දැන් මේක execute කරනවා. ඉතින් අපිට එන result එක lowest max mark එක 44.12 කියලා. ඉතින් අපි ඊළඟ question එකට යමු. මොකක්ද අපි ඊළඟට අහන්නේ කියලා. හොඳයි. ඊළඟට අපි අහනවා අවසාන question එක. Find all the details of the student who obtained the minimum mark obtained for the subject of mathematics in the term examination held on 2020 July 10. කියනවා 2020 ජූලි 10 වන පැවති පරිභාගයේදී ගණිතය විෂය සඳහා ලබාගත් අවම ලකුණු ප්‍රමාණය ලබාගත් සිසුවාගේ සියලු විස්තර සොයන්න. ඒ කියන්නේ දැන් අපි ඉස්සෙල්ලා question එකෙන් හෙව්වේ අවම ලකුණු ප්‍රමාණය. ඉතින් දැන් මේ පස්වෙනි ප්‍රශ්නය නැත්නම් මේ question set එක අන්තිම question එකෙන් අහනවා අපෙන් ඒ අවම ලකුණු ප්‍රමාණය ගත්තේ
ඕන සිසුවද කියලා. ඒ සිසුවගේ විස්තර ටික අහන්න කියලා තමයි කියන්නේ. ඉතින් යමු අපි දැන් HSQ වලට මේ කොහොමම query statement එක කරන්න කියලා. ඉතින් කලින් query statement එකට මම ඇඩ් කරා student ගේ index number එක, first name last name, ඒ විස්තර ටික එන්න විදිහට මම මෙතන inner join සහ select query එක මම මෙතනට ඇඩ් කරා. ඉතින් බලමු කියන්නේ කලින් question එකේ තිබ්බ query එකටම. ඉතින් අපි මේක execute කරලා බලමු මොකක්ද අපිට එන result එක කියලා. ඉතින් ඔන්න අපිට එන 2020 ජූලි 10 දින පැවති වාර විභාගයේ ගණිතයේ විෂය සඳහා අවම ලකුණු ලබාගත් සිසුවාගේ විස්තර තමයි මේ විදිහට අපිට එන්නේ. ඉතින් එන එයාගේ index number එක, first name එක, last name එක, gender එක, contact number සහ එයාගේ last name එක මේ විදිහට අපිට පෙන්නනවා. ඉතින් මේ විදිහට තමයි මම database management system question series එකේ question set number 23 එක මම කළේ.